එහෙනම් අපි ඊළඟ කොටසෙන් පටන් ගමු. ආදායම් බද්ධ ගණනය කළ යුත්තේ කුමන කාල පරාසයකට වරක්? ආදායම් බද්ධ ගණනය කළ යුත්තේ කුමන කාල පරාසයකට වරක්? කුමන කාල පරාසයකට වරක්ද? කුමන කාල පරාසයකට වරක්ද? right. එතකොට මෙන්න මේ කාල පරාසයට අපි කියනවා පුතා බදුකරණයේදී තක්සේරු වර්ෂයක්. මොකද්ද? තක්සේරු වර්ෂය. බද්ධ ගණනය කළ යුත්තේ තක්සේරු වර්ෂයකට වරක්. ආදායම් බද්ධ ගණනය කළ යුත්තේ තක්සේරු වර්ෂයකට වරක්. තක්සේරු වර්ෂයකට වරක්. තක්සේරු වර්ෂය. තක්සේරු වර්ෂයකට අපි ඉංග්‍රීසි වලින් කියනවා year of assessment. Year of assessment. Year of assessment. තක්සේරු වර්ෂයකට වරක්. මෙන්න මේ තක්සේරු වර්ෂයකට වරක් අපි ආදායම් බද්ධ ගණනය කළ යුතුයි. දැන් තියෙන ප්‍රශ්නේ දරුවෝ මොකක්ද මේ තක්සේරු වර්ෂය? මොකක්ද මේ තක්සේරු වර්ෂය? ලියා ගන්න. තක්සේරු වර්ෂය. තක්සේරු වර්ෂය. ඒ යටතේ තක්සේරු වර්ෂය යන්නේ තක්සේරු වර්ෂය යන්නේ යම් වර්ෂයක අප්‍රේල් මාස පළමු වන දිනෙන් අප්‍රේල් මාස පළමු වන දිනෙන් ආරම්භ වී ඉක්බිතිව එළඹෙන වර්ෂයේ ඉක්බිතිව එළඹෙන වර්ෂයේ මාර්තු 31 අවසන් මාස 12ක කාල පරිච්ඡේදයක් මාස 12ක කාල පරිච්ඡේදයක් අදහස් වේ. මාස 12ක කාල පරිච්ඡේදයක් අදහස් වේ. උදාහරණ ලෙස ප්‍රලියාම්ල උදාහරණ ලෙස ඔයාලගේ විභාගයට අදාළ වන්නේ 2020 2021 තක්සේරු වර්ෂ මෙහෙමයි කියන පුතා 2020 ඒ කියන්නේ 2020 4/1 පටන් අරන් ඉක්බිතිව එළවෙන. ඒ කියන්නේ 2021 තුන්වෙනි මාසේ 31 වෙනිදාන් අවසන් වෙන මාස 12ක කාල පරිච්ඡේදයකට තමා දරුවෝ තක්සේරු වර්ෂයක් කියලා කියන්නේ. තක්සේරු වර්ෂයක් කියන්නේ යම් වර්ෂයක අප්‍රේල් මාස පළමු වන දිනෙන් ආරම්භ වී ඉක්බිතිව එළඹෙන වර්ෂයේ මාර්තු 31 දිනෙන් අවසන් මාස 12ක කාල පරිච්ඡේදයක් අදහස් වන්නේ. ඒතර අපේට දැනට ඔයාගේ විභාගයට දාලාන්නේ 2020 21 තක්සේරු වර්ෂය. ඒ කියන්නේ 2024 1 පටන් අරන් 2021 3/31 අවසන් වන අනුයාත මාස 12ක කාල පරිච්ඡේදයකට තමයි අපි තක්සේරු වර්ෂයක් කියලා කියන්නේ. right. ඒ අනුව මේ තක්සේරු වර්ෂය සාමාන්‍යයෙන් මේක තමයි තක්සේරු වර්ෂයක් කියලා කියන්නේ. නමුත් මෙන්න මේ කියන අස්තිත්වයන්ට මොන අස්තිත්වයන්ට බාරයකට හෝ සමාගමක
බාරයකට හෝ සමාගම. නමුත් බාරයකට ට්‍රස්ට් එක බාරයකට හෝ සමාගමකට බාරයකට හෝ සමාගමට එහි තාක්සේරු වර්ෂය වෙනස් කිරීම සඳහා තාක්සේරු වර්ෂය වෙනස් කිරීම සඳහා ආදායම් බදු කොමසාරිස් ජෙනරාල්වරයාගෙන් ආදායම් බදු කොමසාරිස් ජෙනරාල් වරයාගෙන් ඉල්ලා සිටිය හැක. මෙලෙස අවසර දුනහොත් අවසර ලැබුණහොත් එම තැනැත්තන්ට තාක්සේරු වර්ෂය ලෙස යම් වර්ෂයක ජනවාරි පළමු වන දිනෙන් ආරම්භ වී ජනවාරි පළමු වන දිනෙන් ආරම්භ වී දෙසැම්බර් 31 දිනෙන් අවසන් වන මාස 12ක කාල පරිච්ඡේදයක් භාවිතා කළ හැක. මෙහෙම ජනවාරි 1 වෙනිදා ඉඳන් දෙසැම්බර් 31 දිනෙන් අවසන් වන මාස 12ක කාල පරිච්ඡේදයක් භාවිතා කරන්න පුළුවන් වෙන්නේ දේශීය ආදායම් බදු කොමසාරිස්වරයාගේ විශේෂ අවසරය මත පමණයි. ඒක හොඳට මතක තියාගන්න. ඊළඟට යනවා පුතා අපි කතා කරන්න වාසික නීතිය. වාසික නීතිය. Residence rule. වාසික නීතිය. ඇයි මේ වාසික නීතිය වැදගත්? මොකද්ද මේ වාසික නීතිය කියන කලින් ඇයි මෙහෙම බෙදන්නේ? මොකද්ද මේ වාසික නීතිය? ඇයි බදු පදනම සඳහා බදුකරණය සඳහා බදු අරමුණ සඳහා යම් තැනැත්තෙකු
වාසික හෝ නිර්වාසික ලෙස හඳුනාගත යුත්තේ වාසික ලෙස හා නිර්වාසික ලෙස හඳුනාගත යුත්තේ ඇයි? මොකද්ද මේකේ වැදගත්කම? බද්ධ වර්මුණු සඳහා යම් තැනැත්තෙකු වාසිකයිද නිර්වාසිකයිද කියලා හඳුනා ගැනීමේ වැදගත්කම මොකක්ද? මෙන්න මේකේ වැදගත්කම. වාසික තැනැත්තෙකු සම්බන්ධ වෙන විට වාසික තැනැත්තෙකු සම්බන්ධ වෙන විට වාසික තැනැත්තෙකු සම්බන්ධව වන විට මූලාශ්‍රය කුමන ස්ථානයකින් පැන නැගුණද? මූලාශ්‍රය කුමන ස්ථානයකින් පැන නැගුණද? මූලාශ්‍රය කුමන ස්ථානයකින් පැන නැගුණද? එනම් ගෝලීය ආදායම මත ශ්‍රී ලංකාවේදී බද්දට යටත් වේ. ශ්‍රී ලංකාවේදී බද්දට යටත් වේ. නිර්වාසික තැනැත්තෙකු සම්බන්ධව වෙන විට නිර්වාසික තැනැත්තෙකු සම්බන්ධව වෙන විට නිර්වාසික තැනැත්තෙකු සම්බන්ධ වෙන විට මම මේක විස්තර කරනවා දැනට මෙහෙම අදහස් තියාගන්න. එම තක්සේරු වර්ෂය තුල තක්සේරු වර්ෂය දන්නවනේ. එම තක්සේරු වර්ෂය තුල ශ්‍රී ලංකාවෙන් උපයා ගන්නා ආදායම මත පමණක් ශ්‍රී ලංකාවේදී බද්දට යටත් වේ. ශ්‍රී ලංකාවේදී බද්දට යටත් වේ. ඒ කියන්නේ පුතා වෙන මේකයි වාසික භාවය තීරණය කිරීමේ වැදගත්කම. එම පුද්ගලයා මෙම වාසික භාවය තීරණය කිරීමේ නීතිමය තත්වයන්ට රූල් එකට අනුව එම පුද්ගලයා වාසික තැනැත්තෙක් වුණොත් එම වාසික තැනැත්තෙක් නම් එම වාසික තැනැත්තා එම තක්සේරු වර්ෂය තුල ලෝකෙ කොහේ හෝ රටකින් උපයන ආදායම මත ශ්‍රී ලංකාවේ තුල සම්පූර්ණයෙන්ම බද්දට යටත් වෙනවා. සියලුම ආදායම මත ලංකාවේ බදු ගෙවන්න ඕන. නමුත් එම තැනැත්තා නිර්වාසික තැනැත්තෙක් සම්බන්ධව වෙනවා නම් එම තක්සේරු වර්ෂය තුල ශ්‍රී ලංකාවෙන් උපයා ගන්නා ආදායම මත පමණයි පුතා ශ්‍රී ලංකාවේ බද්දට යටත් වෙන්නේ. එහෙනම් මෙන්න මේ බද්දට යටත් කරන මොන ආදායමද බද්දට යටත් කරන්නේ කියන එක තීරණය කරන්න යම් කිසි තැනැත්තෙක් සම්බන්ධව වාසික භාවය තීරණය කිරීම ඉතා වැදගත්. right. අන්න ඒක තමයි බදු වර්මුණු සඳහා යම් තැනැත්තෙකු වාසික හෝ නිර්වාසික ලෙස හඳුනා ගැනීමේ වැදගත්කම. right. ලියා ගන්න මේක.
දැන් අපි ඊළඟට කතා කරන්න යන්නේ කොහොමද යම්කිසි තැනැත්තෙක් බදු අරමුණ සඳහා වාසික තැනැත්තෙක්ද නැද්ද යන්න තීරණය කරන්නේ. එතන මේක අපි දන්නවා තැනැත්තා ප්‍රධාන කොටස් දෙකයි. තනි පුද්ගලයා සහ අස්තිත්වය. තනි පුද්ගලයා සහ අස්තිත්වය. එහෙනම් මේ වාසික නීතිය තනි පුද්ගලයෙකු සම්බන්ධව වන විට වාසික නීතිය තනි පුද්ගලයෙකු සම්බන්ධ වන විට මේව දාන්න පුළුවන් මේ වාසික නීතිය වේදනා කොටස් කීපය. තනි පුද්ගලයෙකු සම්බන්ධ වෙන විට හවුල් ව්‍යාපාරයක් සම්බන්ධ වෙන විට බාරයක් සම්බන්ධ වෙන විට සවාගමක් සම්බන්ධ වෙන විට බාරයක් හා සම්බන්ධ වෙන විට ඊළඟ එක හවුල් ව්‍යාපාරයක් හා සම්බන්ධ වෙන විට ඊළඟට පුතා සමාගමක් හා සම්බන්ධ වෙන විට සමාගමක් හා සම්බන්ධ වන විට ඒ අර්ථය අපි කතා කරමු. පළවෙනි එක තනි පුද්ගලයෙක් හා සම්බන්ධ වන විට තනි පුද්ගලයෙක් හා සම්බන්ධ වෙන විට තනි පුද්ගලයෙක් හා සම්බන්ධ වන විට තනි පුද්ගලයෙකු හා සම්බන්ධ වෙන විට තනි පුද්ගලයෙකු හා සම්බන්ධ වෙන විට තනි පුද්ගලයෙකු හා සම්බන්ධ වන විට වාසික භාවය තීරණය කරන්නේ මෙන්න මෙහෙම. වාසික භාවය තීරණය කරන්නේ මෙන්න මෙහෙම. කොහොමද? එම පුද්ගලයා ශ්‍රී ලංකාවේ වාසය කරයි නම් ලියා ගන්න පුතා මේවා ලියා ගන්න නේ. මෙන්න මේක. එක මෙන්න මේ කියන ඕනෑම එකක් තිබුණා නම් ඇති. එකක් තිබ්බනම් ඇති. එක ශ්‍රී ලංකාවේ වාසය කරයි නම් ශ්‍රී ලංකාවේ වාසය කරයි නම් ශ්‍රී ලංකාවේ වාසය කරයි නම් මෙමගින් අදහස් කරන්නේ මොකද්ද මේ වාසය කරයි නම් කියන්නේ වාසය කරයි කියන්නේ ඇත්තටම ශ්‍රී ලංකාවේ භෞතිකව ඉන්න ඕන කියන එක නෙමෙයි. ශ්‍රී ලංකාවේ භෞතිකව ඉන්න ඕන කියන එක නෙමෙයි. ශ්‍රී ලංකාවේ වාසය කරයි නම් මෙමගින් අදහස් කෙරුණේ මෙමගින් අදහස් කෙරණුවේ මෙමගින් අදහස් කෙරුණේ ශ්‍රී ලංකාව තුල ස්ථීර නිවසක් තිබීම ශ්‍රී ලංකාව තුල ස්ථීර නිවසක් තිබීම හෝ තනත්තාගේ පවුල කියන්නේ වයිෆ් නෙවෙයි ෆැමිලි එක ඈ තනත්තාගේ නැත්නම් එම පුද්ගලයාගේ තනත්තා ගන්න තු එම පුද්ගලයාගේ පවුල කියන්නේ ෆැමිලි එක පුද්ගලයාගේ පවුල ශ්‍රී ලංකාවේ ජීවත්
පුජ්‍යලයා ලංකාවේ නම් හිටින්න පුළුවන්. නමුත් එම පුජ්‍යලයාගේ ස්ථිර නිවස ලංකාවේ නම් එම පුජ්‍යලයා ශ්‍රී ලංකාවේ ජීවත් වෙනවා නම් අන්න එවැනි තත්ත්වයක් මත එම පුජ්‍යලයා ශ්‍රී ලංකාවේ වාසය කරයි කියලා සලකනවා. අන්න එහෙම සලකනවා නම් එම taxeru වර්ෂය සඳහා එම පුද්ගලයා වාසිකයෙක් වෙනවා. එලෙස වාසිකයෙක් වෙනවා නම් එම taxeru වර්ෂය තුල ඔහු විසින් උපයන ලෝක ආදායම් මත ලෝකේ කොහේ හෝ රටකින් උපයන ආදායම් මත බද්දට යටත් වෙනවා. දෙවෙනි එක තනි පුද්ගලයෙක් සම්බන්ධව ගත්තා. එම වර්ෂය තුල එම taxeru වර්ෂය තුල ශ්‍රී ලංකාව තුල කායිකව සිටිනම් සහ physically භෞතිකව ඉන්නවා. කායිකව සිටිනම් සහ කායිකව සිටීමේ කාල සීමාව හෝ සිටිනම් සහ කායිකව සිටීමේ කාල සීමාව භෞතිකව සිටීමේ කාල සීමාව හෝ කාල සීමාවල එකතුව දින 183ක් හෝ ඊට වඩා වැඩි නම් දින 183ක් හෝ ඊට වඩා වැඩි නම් එම taxeru වර්ෂය සඳහා එම පුද්ගලයා වාසික තනත්තෙක් ලෙස සැලකයි. පළවෙනි නිර්ණායකය එම පුද්ගලයා වාසය කරයි නම් ශ්‍රී ලංකාවේ වාසය කරයි කියන එකේ තේරුම ලංකාවේ ඉන්න ඕනේ කියන එක නෙමෙයි, භෞතිකව ඉන්න ඕනේ කියන එක නෙමෙයි. ශ්‍රී ලංකාව තුළ එම පුද්ගලයාට ස්ථිර නිවාසයක් තියෙනවා සහ එම පුද්ගලයාගේ ෆැමිලි එක ජීවත් වෙන්නේ ශ්‍රී ලංකාවේ නම්. හෝ එම වර්ෂය තුල එම taxeru වර්ෂය තුල ශ්‍රී ලංකාව තුල කායිකව එයා දින 183ක් හෝ ඊට වඩා වැඩි ප්‍රමාණයක් ඉඳලා තියෙනවා නම් අන්න එම පුද්ගලයා ශ්‍රී ලංකාවට එම taxeru වර්ෂයේ වාසික පුද්ගලයෙක් කියලා සලකනවා. දැන් වාසික පුද්ගලයන් ඔයා දන්නවා එම taxeru වර්ෂයේ උපයන ලෝකාදායම මත එම පුද්ගලයා ශ්‍රී ලංකාවේ බදු නීතිය අනුව බදු ගෙවන්න ඕනේ. හොඳයි. ඊළඟට තුන්වෙනි එක එම පුද්ගලයා ශ්‍රී ලංකාවේ එම පුද්ගලයා ශ්‍රී ලංකාවේ රජයේ සේවකයෙකු හෝ නිලධාරියෙකු වේනම් සහ එම පුද්ගලයාගේ කාලාත්‍රය කාලාත්‍රය කියන්නේ husband or wife. කාලාත්‍රය එම වර්ෂය තුල විදේශයක සිටිනම්
එම තක්සේරු වර්ෂය තුල එම පුද්ගලයා ශ්‍රී ලංකාවේ බදු කරණය සඳහා වාසික තැනැත්තෙක් ලෙස සලකයි. හතරවෙනි එක ලියා ගන්න. හතරවෙනි එක වෙළඳ නැව් පනතේ ලියාපදිංචි වෙළඳ නැව් පනතේ ලියාපදිංචි වෙළඳ නැව් පනතේ ලියාපදිංචි වෙළඳ නැව් පනතේ ලියාපදිංචි නැවක සේවයේ නියුතු පුද්ගලයෙක් නම් එතකොට යම් කිසි තනි පුද්ගලයෙක් සම්බන්ධව මෙම වාසිකභාවය තීරණය කිරීමේදී සැලකිල්ලට ගන්න නිර්ණායකයන් හතරයි. එකක්, එම පුද්ගලයා ශ්‍රී ලංකාවේ වාසය කරයිද? ශ්‍රී ලංකාවේ වාසය කරයිද කියන එකේ තේරුම ශ්‍රී ලංකාවේ භෞතිකව ඉන්නවද කියන එක නෙවෙයි. එම තක්සේරු වර්ෂයේ එම පුද්ගලයාගේ ශ්‍රී ලංකාව තුල ස්ථිර නිවසක් තිබෙයිද? ඔහුගේ ෆැමිලි එක ශ්‍රී ලංකාවේ ජීවත් වේද යන්නේ. ඊළඟට බලන්න ඕනි එම වර්ෂය තුල ශ්‍රී ලංකාවේ එම පුද්ගලයා කායිකව දින 183ක් හෝ ඊට වඩා වැඩි ප්‍රමාණයක් ලංකාවේ භෞතිකව ඉඳලා නම් එම පුද්ගලයා එම තක්සේරු වර්ෂය සඳහා අපි සලකනවා වාසික පුද්ගලයෙක් කියලා. තවද එම පුද්ගලයා ශ්‍රී ලංකාවේ රජයේ සේවකයෙක් නම් සහ එම පුද්ගලයාගේ කාලත්‍රය විදේශ රටක නම් ඉන්නේ, අන්න අපි සලකනවා එම පුද්ගලයා එම තක්සේරු වර්ෂය සඳහා වාසික තැනැත්තෙක් කියලා. ඒ වගේම ශ්‍රී ලංකාවේ වෙළඳ නැව් පනතේ ලියාපදිංචි නෞකාවක සේවයේ නියුතු පුද්ගලයෙක් නම් මොකද වෙන්නේ? එම පුද්ගලයා එම තක්සේරු වර්ෂය සඳහා වාසික තැනැත්තෙක් වෙනවා. එතකොට මෙන්න මේ කියන සියලුම නිර්ණායකයන් සම්පූර්ණ වෙන්න ඕනද තනි පුද්ගලයෙක් සම්බන්ධයෙන් වාසික භාවයේ තියෙන එක නැද්දී? හපෝනේ. අන්න මෙන්න මේ නිර්ණායකයන්ගෙන් හතරෙන් මෙන්න මේ අපි කතා කරපු සඳහන් කරපු නිර්ණායකයන් හතරෙන් එකක් හෝ සම්පූර්ණ වේ නම් අන්න එම පුද්ගලයා එම තක්සේරු වර්ෂය සඳහා වාසික පුද්ගලයෙකු වෙයි. අපි ප්‍රශ්නත් එක්ක ඉස්සරහදී කතා කරමු. එතකම් මේ ටික ලියාගන්න. ඊළඟට අපි කතා කරමු හවුල් ව්‍යාපාරයක් සම්බන්ධව වාසික නීතිය. හවුල් ව්‍යාපාරයක් සම්බන්ධව වාසික නීතිය. මේ වාසික නීතිය ඒ අදාළ ඒකින් එකට වෙනස්. හවුල් ව්‍යාපාරයක් සම්බන්ධ වෙන විට හවුල් ව්‍යාපාරයක් සම්බන්ධ වෙන විට එම හවුල් ව්‍යාපාරය ශ්‍රී ලංකාව තුළ පිටුවල තියෙනවා නම් එක ශ්‍රී ලංකාව තුළ පිටුවන ලද්දේ නම් හෝ දෙක
තක්සේරු වර්ෂයේ යම් අවස්ථාවක තක්සේරු වර්ෂයේ යම් අවස්ථාවක හවුල් ව්‍යාපාරය හා සම්බන්ධ හවුල් ව්‍යාපාර හා සම්බන්ධ කළමනාකරණ හා පරිපාලන කටයුතු ශ්‍රී ලංකාවේ සිදු කර ඇතනම් ශ්‍රී ලංකාවේ සිදු කර ඇතනම් අන්න එම හවුල් ව්‍යාපාරය එම සලකා බලන තක්සේරු වර්ෂය සඳහා වාසික පුද්ගලයෙක් වේ. ඒ කියන්නේ මෙන්න මේ තියෙන නිර්ණායකයන්ගෙන් දෙකෙන් එකක්වත් සම්පූර්ණ කළා. මොකද්ද දෙක? එක ශ්‍රී ලංකාව තුල පිහිටුවල තියෙනවා නම් හෝ එම තක්සේරු වර්ෂයේ යම් අවස්ථාවක එම හවුල් ව්‍යාපාරය සම්බන්ධ කළමනාකරණය සහ පරිපාලනය සම්බන්ධ කටයුතු ශ්‍රී ලංකාවේදී සිදු කරලා තියෙනවා. අන්න එම තක්සේරු වර්ෂයේ එම හවුල් ව්‍යාපාරය වාසික හවුල් ව්‍යාපාරයක් ලෙස සලකනවා. එසේනම් වාසික හවුල් ව්‍යාපාරයක් සම්බන්ධව එම හවුල් ව්‍යාපාරය ලෝකයේ කොහෙන් වුණත් උපයන ආදායම් මත ශ්‍රී ලංකාවේ බදුකරණය යටතේ බද්දට යටත් විය යුතුයි. මම හිතන්නේ ඊටාම පැහැදිලි දැන්. ඊටාම සරලව පැහැදිලි. ඊළඟට අපි යමු භාරයක් සම්බන්ධව දැන් අපි මේ වෙනකොට කතා කරලා තියෙන හවුල් ව්‍යාපාරයක් පුද්ගලයේ දැන් කතා කරන්නේ නෝ භාරයක් සම්බන්ධ වන විට භාරයක් සම්බන්ධව වන විට එක පළවෙනි එක ශ්‍රී ලංකාව තුල පිහිට වූයේ නම් ඒ භාරය ශ්‍රී ලංකාව තුල පිහිට වූයේ නම් හෝ හා නෙවෙයි හෝ මොකද හෝ කිව්වට පස්සේ පුතා ඒ කියන කාරණා වලින් එකක්වත් තිබුණා නැති එකක් දෙනවා හෝ තක්සේරු වර්ෂයේ යම් අවස්ථාවක එම භාරයේ භාරකරු ශ්‍රී ලංකාව තුල වාසිකව සිටියේ නම් හෝ තුන්වෙනි එක තුන්වෙනි නිර්ණායකය තක්සේරු වර්ෂයේ යම් අවස්ථාවක ලියාගන්න තක්සේරු වර්ෂයේ යම් අවස්ථාවක ශ්‍රී ලංකාවේ වාසික තැනැත්තෙකු තනිව හෝ වෙනත් තැනැත්තෙක් සමග එක්ව නැතහොත් ඍජුවම එක් අස්තිත්වයක් හෝ එකකට වැඩි අස්තිත්වයක් මගින් එම භාරයේ ජේෂ්ඨ කළමනාකාරීත්ව තීරණ මෙහෙයවනු ලබන්නේ නම්
එම සලකා බලන තක්සේරු වර්ෂය තුල එම භාරය වාසික භාරයක් වේ. එනම් ඔන්න ඔය කියපු නිර්ණායකයන්ගෙන් තුනෙන් එකක්වත් සම්පූර්ණ වෙනවා නම් අන්න එම තක්සේරු වර්ෂය තුල එම භාරය ශ්‍රී ලංකාවේ බදු නීතිය අනුව වාසික භාරයක් ලෙස සලකනවා. ඊළඟට පුතා අපිට කතා කරන්න තියෙන්නේ සමාගමක් සම්බන්ධව වන විට. සමාගමක් සම්බන්ධව වන විට. සමාගමක් සම්බන්ධයෙන් කොහොමද වාසික භාවය තීරණය කරන්නේ? සමාගමක් සම්බන්ධව වන විට. එක ශ්‍රී ලංකා එම සමාගම ශ්‍රී ලංකාවේ සමාගමක් සම්බන්ධ වන විට ශ්‍රී ලංකාවේ සංස්ථාගත කර පිහිටුවා ඇත්නම් සංස්ථාගත කර හෝ පිහිටුවා ඇත්නම් දෙක එහි ප්‍රධාන කාර්යාලය එම සමාගමේ කාර්යාලය නේ පුතා ප්‍රධාන කාර්යාලය හෙඩ් ඔෆිස් එක ප්‍රින්සිපල් ඔෆිස් එක ප්‍රින්සිපල් ඔෆිස් හෙඩ් ඔෆිස් ප්‍රධාන කාර්යාලය ශ්‍රී ලංකාවේ පිහිටුවා ඇත්නම් හෝ තුන්වෙනි එක තක්සේරු වර්ෂයේ යම් අවස්ථාවක තක්සේරු වර්ෂයේ යම් අවස්ථාවක එම සමාගම සම්බන්ධ කළමනාකාරීත්ව හෝ හා පරිපාලනය සම්බන්ධ පරිපාලනය හා සම්බන්ධ තීරණ ශ්‍රී ලංකාව තුල සිදු කර ඇතනම් එම සමාගම සම්බන්ධව සලකා බලන තක්සේරු වර්ෂයේ එම සමාගම වාසික සමාගමක් ලෙස සලකයි. වාසික සමාගමක් ලෙස සලකයි. වාසික සමාගමක් ලෙස සලකයි. එහෙනම් අපි වාසික භාවය තීරණය කිරීමට අදාළව කොහොමද වාසික භාවය සමාගමකට තීරණය කරන්නේ? කොහොමද වාසික භාවය තනි පුද්ගලයෙකුට තීරණය කරන්නේ? කොහොමද වාසික භාවය හවුල් ව්‍යාපාරයකට තීරණය කරන්නේ? කොහොමද වාසික භාවය භාරයක් සම්බන්ධව තීරණය කරන්න කියන එක කතා කරලා ඉවරයි. අපි ඒතකොට මේක වැඩි දුරටත් තේරුම් ගන්න අපි ප්‍රශ්න ටිකක් කරමු. ප්‍රශ්න වලින්
ලියා ගන්න ප්‍රශ්නය. පිලිප් මහතා ශ්‍රී ලංකා පිලිප් මහතා සිංගප්පූරුවේ පුරවැසියෙකි. පිලිප් මහතා සිංගප්පූරුවේ පුරවැසියෙකි. ඔහු බහුජාතික සමාගමක ප්‍රශ්නයක් මේ. ඔහු බහුජාතික සමාගමක ආනයන සැපයුම් කළමනාකරු ලෙස සේවය කරයි. ආනයන සැපයුම් කළමනාකරු ලෙස සේවය කරයි. පිලිප් මහතා අවස්ථා කිහිපයකදීම ශ්‍රී ලංකාවේ මෙහෙයුම් පිළිබඳව සොයා බැලීමට ශ්‍රී ලංකාවට පැමිණ ඇත. ශ්‍රී ලංකාවට පැමිණ ඇති අතර ඒ පිළිබඳ තොරතුරු පහත දැක්වේ. මෙන්න තොරතුරු දීලා තියෙනවා. පැමිණීම පිටවීම දීලා. මේ පැත්තේ දීලා තියෙනවා පැමිණීම, ශ්‍රී ලංකාවෙන් පිටවීම. ශ්‍රී ලංකාවට ඇවිල්ලා තියෙනවා 2020 4 වෙනි මාසේ 3. 2020 4 වෙනි මාසේ 3. ලංකාවෙන් ගිහිල්ලා තියෙනවා 2020 5 වෙනි මාසේ 21. නැවත ශ්‍රී ලංකාවට ඇවිල්ලා තියෙනවා 2020 6 වෙනි මාසේ 4 වෙනිදා. නැවත ඔහු ශ්‍රී ලංකාවෙන් පිට වෙලා ගිහින් තියෙනවා 2020 7 වෙනි මාසේ 30. ඔහු නැවත ශ්‍රී ලංකාවට ඇවිල්ලා තියෙනවා 2020 9 වෙනි මාසේ 15 වන දින. ඔහු නැවත පිට වෙලා තියෙනවා ශ්‍රී ලංකාවෙන් 2020 11 වෙනි මාසේ 14. නැවත ඔහු ශ්‍රී ලංකාවට පැමිණලා තියෙනවා 2020 දෙසැම්බර් 1 වෙනිදා. ඔහු ආයේ ශ්‍රී ලංකාවෙන් පිටව ගිහින් තියෙන්නේ දරුවනේ 2020 දෙසැම්බර් 22. එදායින් පස්සේ ආයෙ නැවත ලංකාවට ඇවිල්ලා නැහැ. එහෙනම් ප්‍රශ්නය 2020 21 තක්සේරු වර්ෂය සඳහා පිලිප් මහතාගේ වාසික භාවය තීරණය කරන්න. එතකොට 2020 21 තක්සේරු වර්ෂය කියන්නේ 2020 4/1 පටන් අරගෙන 2020 4/1 පටන් අරන්
2021 3:31 අවසන් වන මාස 12ක කාල පරිච්ඡේදය. දැන් මෙන්න මේ කාල පරිච්ඡේදය තුල මෙව පුජ්‍යලයා වාසික පුජ්‍යලයේද කියලා තීරණය කරන්න ඕනේ. ඒ අනුව බලන පළවෙනි නිර්ණායකය මොකක්ද? එම පුජ්‍යලයා වාසය ශ්‍රී ලංකාවේ වාසය කරයිද? වාසය කරයිද කියන්නේ මොකක්ද? එම පුජ්‍යලයාට පිලිප් මහතාට ශ්‍රී ලංකාවේ නිවාසයක් තියෙනවද? එහෙම සඳහනක් නැහැ. ඒ වගේම තව බලන්න පුළුවන් එම පිලිප් මහතාගේ ෆැමිලි එක ශ්‍රී ලංකාවේද වාසය කරන්නේ. එහෙමත් කිසිම සඳහනක් නැහැ. එහෙනම් අපිට මේ නිර්ණායකයන් යටතේ ගන්න බෑ. ඒ අනුව අනිත් එක දිහා බලනවා. ඔව් ශ්‍රී ලංකාවේ රජයේ සේවකයෙක්ද? නැහැ. ඒ නිර්ණායකය ගන්නත් බෑ. ඒ වගේම වෙළඳ නැව් පනතේ ලියාපදිංචි නැවක සේවය කරන සේවකයෙක්ද? ඒ යටතේ ගන්නත් බෑ. එහෙම කෙනෙක් නෙවෙයි. එහෙනම් ඊළඟ නිර්ණායකය අපි මොකද කරන්නේ? ඔව් ශ්‍රී ලංකාව තුළ භෞතිකව දින 183ක් හෝ ඊට වඩා වැඩියෙන් ඉඳලාද කියලා බලන්න ඕනේ. ඉඳලාද කියලා බලන්න ඕනේ. මෙයා පළවෙනි සැරේට ලංකාවට එන්නේ 2020 අප්‍රේල් 3. 2020 අප්‍රේල් 3. එනම් 2020 අප්‍රේල් 3 ඉඳන් එයා 2020 මැයි 21 වෙනකම් 2020 මැයි පස්වෙනි මාසේ 21 වෙනකම් ලංකාවේ ඉන්න. එනම් ගණන් හදලා බැලුවොත් 2020 අප්‍රේල් මාසේ මෙයා දවස් 27ක් ඉන්නවා. දවස් 27ක් ඉන්නවා අප්‍රේල් මාසේ. අප්‍රේල් මාසේ 27ක් ඉන්නවා. මැයි මාසේ දවස් 21ක් ඉන්නවා. මොකද මැයි පළවෙනි දින මැයි 21 වෙනිදාකම් 21යිනේ. ඒ අනුව මුළු දවස් ඔක්කොම පළවෙනි වතාවේ ඇවිල්ලා යද්දි දවස් 48ක් ඉන්නවා. ඊළඟට ආයෙමත් මෙයා ලංකාවට එන්නේ ජූනි 4 6 වෙනි මාසේ 4. ආය යනවා 7 වෙනි මාසේ 30. 7 වෙනි මාසේ 30. එනම් 6 වෙනි මාසේ 4 ඉඳන් 6 වෙනි මාසේ 31 වෙනකම් මෙයා දවස් 27ක් ඉන්නවා ලංකාවේ. 27ක්. මොකද 6 වෙනි මාසේ 31 ඉවර වෙන්නේ. නෑ 6 වෙනි මාසේ 30 ඉවර වෙන්නේ. එතකොට කීයද? 26ක් ඉන්නවා. 7 වෙනි මාසේ 31 ඉවර වෙන්නේ. නමුත් මෙයා 30න් ගිහිල්ලා තියෙනවා. එහෙනම් දවස් 30ක්. ඔක්කොම එතකොට කීයද? ඒ දෙවෙනි සැරේට අවිල්ලා ඉන්නවා දවස් 56ක්. ඔයාලට කැල් කරන්න පුළුවන් කැල් එක තියෙනවා. ඒක අපි allowable. ඔයාලට ඒකෙන් පුළුවන්. ඊළඟට පුතා ඊළඟ සැරේ මෙයා ඉන්නේ 2020 9 වෙනි මාසේ 15 වෙනිදා. 2020 9 වෙනි මාසේ 15 වෙනිදා. 2020 9 වෙනි මාසේ 15 වෙනිදා ආවහම එයා ආයන්නේ 2020 11 වෙනි මාසේ 14. එහෙනම් 9 වෙනි මාසේ 15 ඉඳන් 9 වෙනි මාසේ 30 වෙනකන් දවස් 15යි. 10 වෙනි මුළු 10 වෙනි මාසෙම ඉඳලා 10 වෙනි මාසේ කියන දවස් 31යි. 11 වෙනි මාසේ දවස් 14ක් ඉඳලා. එහෙනම් 15යි 31යි 41යි 46යි 50යි 60යි. එහෙනම් 3 වෙනි සැරේට ලංකාවට ආවිල්ලා දින 60ක් ඉඳලා. නේ? 9 වෙනි මාසේ 15 ආවිල්ලා තියෙන. එහෙනම් 9 වෙනි මාසේ 30 වෙනකන් දවස් 15යි. එහෙමයි කල් කරන්නේ. ඊට පස්සේ 10 වෙනි මාසෙම ඉඳලා 10 වෙනි මාසේ 31ක් තියෙනවා. 10 වෙනි මාසෙට 31යි. ඉතින් මේව බදු කරන්නේ නෙවෙයි. මේ ඇවිල්ලා සරල ඔයාලගේ සාමාන්‍ය දැනීම ඔයාලා දැනගන්න. 11 වෙනි මාසේ 14 යනවා කියන්නේ 11 වෙනි මාසේ පළවෙනි දින 14 වෙනකන් දින 14ක් ඉඳලා. එහෙනම් මුළු දින ඉඳලා තියෙන 3 වෙනි සැරේට ලංකාවට ආවම 15යි 31යි 46යි 14යි 56යි 4යි 60ක්. දින 60ක්. දින 60ක්. මේ දින 183 පුතා මතක තියාගන්න. එක දිගට ඉන්න ඕනේ නැහැ. එක දිගට ඉන්න ඕනේ නැහැ. 4 වෙනි සැරේ ඉගෙන සිව්වන වරට ලංකාවට එනවා පිලිප් මහතා. එන්නේ 12 වෙනි මාසේ පළවෙනිදා. යන්නේ 12 වෙනි මාසේ 22. දවස් ඉඳලා තියෙනවා මෙයා කොච්චරද? මෙයා ලංකාවේ ඉඳලා තියෙන දවස් 22ක්. ලංකාවේ ඉඳලා තියෙන දවස් 22ක්. දෙවෙනි සැරේට. දෙවෙනි සැරේට දවස් 22යි. එහෙනම් මෙයා ලංකාවේ රැඳී සිටි මුළු දින ගණන කීයද? මුළු දින ගණන කීයද? ශ්‍රී ලංකාවේ භෞතිකව රැඳී සිටි දින ගණන 6ට 14යි 1 16න් 6 එකක් ඉතිරි 10යි 16යි 2යි 18යි දින 186යි දින 186යි. එහෙනම් මොකද කරන්නේ? මොන තීරණය? එයා ලංකාවේ භෞතිකව දින 186ක් ඉඳලා. එහෙනම් නීතිය මොකක්ද? නීතිය තියෙන්නේ පුතා
එහෙනම් 2020-21 තක්සේරු වර්ෂයේ පිලිප් මහතා භෞතිකව දින 183කට වඩා වැඩි දින ගණනක් ශ්‍රී ලංකාවේ සිට ඇති නිසා පිලිප් මහතා 2020-21 තක්සේරු වර්ෂය සඳහා වාසික පුද්ගලයෙකු ලෙස සැලකේ. වාසික පුද්ගලයෙකු ලෙස සැලකේ. ඒක තමයි උත්තරේ. අනිවාර්යෙන් පුතා මතක තියාගන්න ලකුණු 5කට මෙම ගාන විභාගයට එනවම තමයි. අනිවාර්යෙන්ම එනවා. 100%ක් මේ ගාන එනවා. බලන්න හැම පාස් පේපර් එකක්ම අරගෙන බලන්න. අපි පාස් පේපර්ස් ඩිස්කස් කරද්දි පස්සේ මේ මොඩල් එකේ මම පෙන්නන්නම්. රයිට්. තර මේක පැහැදිලි අවශ්‍යයි නේද? නෝට් කරගන්න. ඔයාලට පැහැදිලි පුද්ගලයෙක් සම්බන්ධයෙන් වාසික භාවය තීරණය කරද්දී කොහොමද මේ දින 183ට වඩා වැඩි දඩු කියන එක ගණනය කරන්නේ කොහොමද කියන එක. රසන්න. හරි. එහෙනම් අපි දැන් පැහැදිලිවම කතා කරා කොහොමද තනි පුද්ගලයෙක් සම්බන්ධයෙන් වාසික භාවය ගණනය කරන්න කියන එක ගානක් ඔස්සේ. ඒතර අපි ඊළඟ වීඩියෝ මාලාවෙන් ඔයාලට තවත් ප්‍රායෝගික ගැටලුවත් එක්ක සම්බන්ධ වෙනවා කොහොමද සමාගමක් සම්බන්ධයෙන් මේ වාසික භාවය තීරණය කරන්නේ කියන එක. එතකොට එහෙනම් ඔයාලට දැන් මන අවබෝධයක් තියෙනවා ඇයි වාසික භාවය වැදගත් කොහොමද වාසික භාවය තීරණය කරන්නේ කියන එක. සියලු දෙනාට සුබ දවසක්.